ನೂತನ ಗುವನ್ ವಿದ್ಯುಲಿ ಕಲಾವೇ ಮಹಾಗೆದರ ಸಿರಸ ಎಫ್ಎಂ ಅದಸೆ ವಿಸಿತುಂಗನಿ ಜನ್ಮದಿನೇ ಸಮರುವಾ ಮಿರಟ ಸನ್ನಿವೇದನ ಕ್ಷೇತ್ರೀಯ ನೌಪನಾಕ್ ಲಭಾ ದೆಮಿನ್ ಸಿರಸ ಗುವನ್ ವಿದ್ಯುಲಿಯ ಆರಂಭ ಕಿರುಣೆ 1994 ವಸರೇ ಮಾರುತು ದಿವನದಾಯಿ 1995 ವಸರೇ ಜನವರಿ 24 ವನ ದಿನವನ ವಿಟ ಮಿರಟ ಪೈ 24 ಪುರಾ ಕ್ರಿಯಾತ್ಮಕ ಕಿರಣ ಪ್ರಥಮ ಸಿಂಹಲ ಗುವನ್ ವಿದ್ಯುಲಿಯ ಲಿಸದ ಅಪ ಸಹೋದರ ಗುವನ್ ವಿದ್ಯುಲಿ ನಾಲಿಕಾವ ಸಟಹನ್ ಕಲಿ ನುಮೆಕಿನ ಸಂದಿಸ್ಥಾನ್ಯಕ್ ನೌಂ ವೆಡಸಟಹನ್ ಒಸ್ಸಿ ಜನತಾವಟ ಸಮೀಪ ವೂ ಸಿರಸ ಎಫ್ಎಂ ಏವೆನುವಿನ್ ಅವಸ್ಥಾ ಗಣನಾವಕದಿ ಅಗೀಮಟ ದಲಕ್ಕುನ 23 ವನ ಸಂವತ್ಸರ ಉತ್ಸವೇ ಸಮರಿಮ ವೆನುವಿನ್ ದಿಪಾನಂ ಮೆದ್ರಿ ಸಂಕೀರ್ಣೇದಿ ಅದ ಉತ್ಸವ್ಯಕ್ ಸಂವಿಧಾನ ಕರತಿಬುನಿ ಸೀಮಾಸಹಿತ ಕ್ಯಾಪಿಟಲ್ ಮಹಾರಾಜ ಸಂವಿಧಾನೆ ಉಸಸ್ ನಿರ್ಧಾರಿಂಗೆ ಸಹಭಾಗಿತ್ವೇನ್ ಮೇದಿ ದಿಪಾನಂ ಮೆದ್ರಿ ಸಂಕೀರ್ಣ ಪರಿಸ್ವೇ ಬುದುಮೆದುರಕ್ ನಿರಾವರಣೆ ಕಿರಣು ಅತರ ಎಹಿ ದೊರೊಸ್ ಮಹೆ ಪಹಣಕ್ದ ಇದಿಕರತಿಬೆನವಾ ಯು ಮೇ ಆಸ್ಕ್ ಹೌ ಡಿಡ್ ಸಿರಸ್ ಎಫ್ಎಂ ಡೂ ದಿಸ್ ඔබ ඇතම් විට සිතනවා ඇති සිරස එෆ්එම් කොහොමද මේ තරම් දුරක් ආවේ කියලා. සරලව කිව්වොත් අපි මිනිසුන් සමග සබඳතා ගොඩනගා ගත්තා. ඒක තමයි අපේ රහස. අදටත් ඒක තමයි අපේ රහස. වර්තමාන තාක්ෂණයේ දිනුවත් එක්ක රේඩියෝ කලාව කියන්නේ සාම්ප්‍රදායික රේඩියෝ කලාව නෙමෙයි. ඒ නිසා අපේ දක්ෂ කණ්ඩායම එකතු වෙලා ආකර්ෂණීය රේඩියෝ කලාවක් ගොඩනගනවා. එක අන්තර්ජාලයෙන් එහෙමත් නැත්නම් මොබයිල් ඇප්ලිකේෂන් එකකින් ඔබට ළඟා විය හැකි. We not only do radio broadcasting අපි රේඩියෝ කලාවෙන් ජනතාව පිනවන එක පමණක් නොවේ කරන්නේ අපි ඔවුන් අපේම කොටසක් බවට පත් කරගන්නවා එදා ඉඳලා අපි පොරොන්දු වුණේ මේ රටේ සිටින සෑම ජන කොටසකම ජීවිතවල කොටසක් වෙනවා කියන එක අපිට ඕනේ මේ සමාජයට අවශ්‍ය දේ ලබා දෙන්න අපි මේ පොරොන්දුව තවදුරටත් ඉටු කරමින් තව තවත් දියුණු වෙන්න බලාපොරොත්තු වෙනවා මා විශ්වාස කරනවා ක්‍රියේටිවිටි එක තමයි අනාගතයේදී අපිට තියෙන අභියෝගය කියලා. ඒක නිසා මම ආරාධනා කරනවා 23 වෙනි සංවත්සරයේදී අනාගතයේ ඉන්න දරුවන්ට එහෙම නැත්නම් සහෝදරයන්ට සහෝදරියන්ට එන්න මයික්‍රොෆෝනය බාර ගන්න කියලා. පරිපූර්ණ පෞර්ෂයෙන් පිරි නිවේදක ඇණියක් මා සතුව සිටිනවා. ඔවුන් සිටින අතුරු නිර්මාණශීලීත්වය මේ පන්නේ පිටියෙන් යන්නට අපි ඉඩ දෙන්නේ නැහැ. අලුත් අදහසයි තනුවයි මරුවයි කොයි වෙලාව වෙනවද කියලා දන්නේ නැති ලෝකෙක අපි බලාපොරොත්තු වෙමු ලංකාව නලවන ලෝකයේ කලඹන ඊළඟ අදහස මේ පන්නේ පිටියේ මොන්ටිසෝරියෙන් පටන් ගනිවි කියා ඒක තමයි අපිට ලැබිච්ච විද්‍යාල නාමය මීට අවුරුදු 23කට කලින්